බලපන්ඩ මේ තරම් දුරත් තදින්ම ගේමේ යාළු මං ආ වේගේ පාලනයෙන් තොරයිද මගේ පාලනේ පාලනේ නෑ යාළුවා වේගේ ළඟ දෙන්න නෑ ගෝතේ ජොන්ට කටේ පාන තියෙනකම් මේකේ ගලපන්න ගැලපෙන්න මොට ඔළුව ඕනේ නෑ මට නම් විවේකේ. මොකද උඹේ චේතනේ මගේ බදලේ තුඩ මේ වේදනේ කරන්න වරේ මද විවේචනේ මේක උඹේ අවසන් නිවේදනේ. බෑඩෝ කාටවත් නිකින්න නිවන්න ආසන තමත් මං අවදි වන්න ඕනේ. බං සෙල්ලමේ තව දුවන්න සැප නම් දෙන්න නෑ අඩුවෙන් යන්න ඕනේ නෑ තවත් දින ගන්න ඉන්න බෑඩෝ ගොල්ලට නමාව මං ඉන්න වා විදිසි මේකේ බින්න බහින්න මෙන්න ලේසි උඹලට උඹලා වගේ මම තැන තැන කියවන්නේ නෑ දේවල් කරන හරි වෙලාව එනකම් බලන් ඉන්නේ මම නායක වගේ ගහන් දරන කලි වලි බිඩි ගානේ ගසන කොකා වැඩි වෙනවා ඩෙලි මරණ මම රාක්ෂයෙක් වගේ එන්නේ උත්තපෙලිය රම්බලකන් ඉරන වාඩි වෙයන් ඇවි ළඟින් කරේ කතාව තාම මම ඉවර හැරමිය පතන් මම මං ඉඳන් කරේ මේ දොරටුව මම ඉවර කලින් වගේ නෙමෙයි ප්‍රචණ්ඩයි ගොඩක් දැන් ලේසි වෙන්නේ නෑ කොහොමද බං මේ වර පැටලෙන්න එපා උඹේ ජීවිත කතාව එතන ඉවරයි මං ඉවර හොඳින් හොන අරකින් ගන්න කොහොමද මම මගේ ඩෙලි ගැල්ල පිල්ල ඒකයි අඩු වෙන්නේ නැත්තේ මගේ පෙළිය පෙළිය ගානේ කැළඹිල්ල කරල් බර දාලා චේන් පන්නන් ඉන්නේ බෝඩරේට නෑඩෝ ඉවසිල්ල වැලි කිට්ටු වෙලා තව තව තදින් ඇවිත් උරපන් මේ මැද ඉල්ල ගන්නේ ගෝතේ උන් අතේ දුරට මිස්සක් ගන්නේ නෑඩෝ මම කරට මම ගාපු වස විස ගිරලා බැලුවොත් ගාලා ඇති මගේ මේ බරට ඔක්කාරට වගේ නිතර නිතර පෙළියෙනවා මේ උගුරට නෑ විතර මැරුණේ බැලියේ තාම පණ තියෙ මගේ මුගුරට මේවා රස්නේ වැඩි යාළු මොකෝ මම බැස්සේ පේන්නේ මේ පිට සක්වලින් මම දැක්කා උඹලා නොදැකපු ගොඩක් දේ මගේ මේ තියුණු ඇස් වලින් පාඩු ඉන්නේ අඳින්න එපා රොම අඩිය යට දාලා වනවා පස් වලින් තව දින ගෙවියදි මගේ වදපල දායි උඹලගේ ගස් වලින් ගෝතේ ඔලඟ නැවෙන්න නෙමෙයි හුතු අපේ අම්මා මාව බිහි කළේ අම්මට බුදු වෙන්න ඕනේ ඒකයි අම්මා කියන නාමේ දෙමි මම සීකල් කොහොම මට මං ෂුවර් මං වගේ ඒකේ තාම බිහි වෙලා නෑ මේ ඊතලේ දිගේ මැද නම් වෙන්නේ නෑ මෙල්ල මං උඹගේ බෙල්ලේ කියයි වදන් පීතලේ මද පක.